న్యూస్ వలట మొహరి ఎసన అలర్ట్ అక్క ఎలా ఇబ్బంది ఉండవు ద్రవ్యాత్మక అధికరణ పీడన పాలదాయలు చేదాగన్న అవస్థ వచ్చిందా నిదసూ లేకండి హైడ్రాలిక్ సిస్టమ్ అభిడిగిన ద్రవ పీడక పద్ధతి సందహ తిరింగ పద్ధతి వాహనాలు ద్రవ పీడక పద్ధతి సందహ హైడ్రాలిక్ సిస్టమ్ హైడ్రాలిక్ బ్రేక్ బ్రేక్ సిస్టమ్ వగే వైట పావించి ద్రవ పీడక పద్ధతి సందహ యదాగను ద్రవ పీడక పద్ధతి సందహ యదాగను నిదసూన్ దేకక్ మిహమై ద్రవ్యాక్ మంగి నదికరణ పీడనక్ సందహ నిదసూన్ దేకక్ కియన్నీ ఒత్తేమ අපිට සිලබස් එකේ නම් තියෙන්නේ හයිඩ්‍රොලික් සිස්ටම් එක ගැන විතරයි ද්‍රව ජැක්කුවක් කියන්නේ ද්‍රව ජැක්කුව හයිඩ්‍රොලික් ජැක් එක ද්‍රව ජැක්කුව තිරංග පද්ධතිය සහ ද්‍රව ජැක්කුව දෙකම ඉන්නේ ඒකත් කියනවා පිළිතුර තමයි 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 एक జాతీయ జన్మకి నది హ లెక్కారణం ఉండే వ్యాధి మన తర్మ కవలు కవలు ఓ ఏక మళ్ళీ ఏక మళ్ళీ ఐటి కరగత ఏకనే తపల్ లేక ఓ ఏక అవి మళ్ళీ ఐటి కరగ ఇది ఏక మళ్ళీ ఇది వెంటి ఓ अक्टोबर अगर ఆవు మిస్ ప్రాదనే దెంటి క్లాస్ 10 වෙනකම් ඉන්නම් පොරේ මට නැහැ ඔව් දැන් මාත් එහෙම වුණොත් එහෙම මේ ක්ලාස් එක කලින් පාන්දර යනවා පිටින් පාටිය නේද ෂුවර් නේ මොකද මාත් චුට්ටක් මේ ඉදාට 9 වෙනි ක්ලාස් එක ඉවර කරලා එන්න කියලා දැන් 9 මාරවා කියලා කියන එනවා එනවා නැවිත් ඉන්න බෑ කෝල් කරලා කිව්වා සාදු කිව්වේ ඉතින් අපි දෙවොල් ලියාගෙන මොකක් කරන්නද දාන්න අර ඉතල ටික වැන්නේ අර පොඩි එකක් අක්කල කණේක කොහෙන්ද වට අම්මගේ බෑන් වලට අන් දෙන්නද ෂුවර් එකට බෑන්සර් දෙන්නද එහෙනම් කොහෙන්ද වට යන්න බෑ බෑන්සර් තම අනිවාර්යයෙන් බෑන්සර් ස්ටේටස් දාන්න ඕයිකම් ගන්න කරගත්ත අක්කල කණේක ඔය දැක්කද ඒක එයක් දාලද अरे नहीं तू किसी ना ले दाईया होता माल लगे एक्टिव हाँ स्टेटस से क्या था मारे लावट मत क्या मारे क्यों मात दवाले में मेरा एक दवा सम्मट ये वाला दिख गो नाना
अरे समय अभी नहीं कसा अच्छा अरे आवश्यकता भी टूटे हम रूपे दिए थे वास्तव में हाँ अरे यहाँ का समय एक मंगल ना अभी टाम में पेवर का इलाका तीनों रूपे दिए थे वास्तु में बाले दिशावस्थे मीटर रेखा चालित हुई एक वास्तु चालित है जिसके लिए कार्य प्रमाण एक उपमान है कार्य प्रमाण है बाले वैधिकरण वाला दूर है बाले वैधिकरण वाला दूर है बाले की तो न्यूटन तुनाई दूर मीटर रेखा है तुनाई जूल कार्य तुनाई जूल ये तो चलते रे विरुद्ध क्रिया करने वाले हैं गार्शन है बाले गार्शन है बाले ये तो चलते रे विरुद्ध क्रिया करने वाले हैं गार्शन है बाले आरे कभी आरे बोल रहे हैं कि मांगी के टाइम पे आनी के टाइम पे मांगते हैं मतलब रे मांगवा लेंगे मतलब जाओगे आप बोले शादी में यार शादी स्कूल में यार अरे स्कूल आता है लेकिन यार दिल्ली में बलपान साधक प्रतिक्रिया बल प्रतिक्रिया बल प्रतिक्रिया बल न्यूटन के तुंग नियम वस्तु मिशल वस्तु बल सामान प्रतिक्रिया बल क्रियात्मक चलने मोहते दर्शन प्रतिक्रिया बल वस्तु बार क्रियात्मक अरे वस्तु बार मेट बल ඉතින් ඝර්ෂණයේ ආකාර තුනක් තියෙනවා කාටද කියන්න පුළුවන්ද? ගතික ස්ථිතික අනිත් එක සීමාකාරී. වස්තුවක් චලණය වෙන්න ඕන වෙන්න මොහොතේ තියෙනකොට මොකද්ද? ඔව්. යන්න. සීමාකාරී. ඒ තුනෙන් එකක් කියලා බෑ. දැන් මේවා පර්ෆෙක්ට් විදිහට ඔළුවේ තියෙන්න ඕන. සීමාකාරී. वस्तु चलने मोहते गति वस्तु चलने मोहते स्थित सीमाकारी अवस्था वेडिम स्थितिक अवस्था वेडिम आगे सीमाकारी आगे वेडिम वेणी चलने मोहते सीमाकारी अवस्था पोटी दशमे आखिर पहालट दूवल मम मित्र हिटमीडिया राइट इलागट हरे ओन इलागट लमाय तापे सपेयम सह इलागट ओम नियमे गन दिनो तापे सपेयम वगिन पदार्थक स्वभावे विनाश कर है किया पहात क्रियाकारकम देक सलका बलन्न बंसन दल लेकिन तदिन रत करन लद लोहयन दक मदर कपूर बोलेक दमीम कपूर बोले मुना वेला एनोद निकन दिय वेला यानो हरेद පිරිසිදු කිරාගත් මැග්නීසියම් පටික බැල්ලා දහිය ඩෝකින් අල්ලා දහණය කිරීම මැග්නීසියම් පටියක් දහණය කරද්දි මොකද වෙන්නේ දීප්තිමත් දැල්ලකින් යුතුව දහණය වෙනවා හරිද මතක තියාගන්න ඊට අවස්ථා දෙකේ රසායනික විපර්යාසයක් හා භෞතික විපර්යාසය සිදු අවස්ථා වෙන වෙනම ලියන්න y රසායනික x භෞතික y රසායනික x භෞතික y රසායනික x භෞතික y රසායනික හරිනේ y රසායනික x භෞතික y රසායනික හරිනේ හරිනේ දැන් ඊළඟට එක්ක ක්‍රියාකාරකමේ නිරීක්ෂණය මගින් ලියාගන්න x ක්‍රියාකාරකමේ නිරීක්ෂණයයි y ක්‍රියාකාරකමේ නිරීක්ෂණයයි මම දැන් කිව්වා එකටක් ගාලා ලියාගන්න x වල වෙන්නේ कपूर बोले द्रववी द्रव अवस्था कपूर द्रव
හරි y අවස්ථාව දීප්තිමත් දැල්ලකින් යුතුව මැග්නීසියම් පටිය දහණය වී දීප්තිමත් දැල්ලකින් යුතුව මැග්නීසියම් පටිය දහණය හරි ඊළඟට रासायनिकापन सह මේක අයිත් වෙන්නේ සංයෝජනද වියෝජනද ඒක විස්ථාපනද ද්විත්ව විස්ථාපන මැග්නීසියම් වාතයේ දහණය ඕනෑම දෙයක් වාතයේ දහණය කියන්නේ වාතයේ තියෙන ඔක්සිජන් එක උනන ප්‍රතික්‍රියා කරනවා එතකොට බලන්න මැග්නීසියම් වල වෙන්නේ මෙන්න මේ හැදයක් Mg ධන O2 Mg O බවට පත් වෙනවා සංයෝජනද වියෝජනද සංයෝජනද හරි ඒක හරියට බලලා ලියා ගන්න සංයෝජන හරි ඊළඟට හා බිස්කට් එකක් ගිනවද අහගෙන ඉන්න එච්චරයි වෙන්නේ ඔයාලා කැමති නම් බිස්කට් එක කන්න මට මගෙන් කිසිම අවුලක් නැහැ හරි මට මැවිලා පේනවා පාඩම් කරද්දිත් ඔය ටික බිස්කට් එක කාලා කෝපි එක බීලා නිදිනවා ඉස්සර අපේ ගෙවල් ළඟ සෙට් එකක් ඉන්න හරි අපිට නම් අවුරුදු දෙකක් වැඩිමල් අයියලා හරිද සෙට් එකේ ඒ ලෙවල් කරනවා මම ඒතර ඕ ලෙවල් කරනවා මුන්ටි ඕවද ගන්න බිත්තර රොටි ගේනවා බිත්තර ආප්ප ගේනවා පරාට ගේනවා හරිද සමාරදාසල් පොත්තු ගේනවා කට්ටිය සල්ලි දාලා ගෙනල්ලා මුලින්ම කනවා කාලා ඒකේතර ඇන්ටි හදලා දෙනවා කෝපි එක බොන කෝපි එක පැය කාලක් වෙනකොට එක එක වැටු වැටු තැන්වල පුදු අන්තිමට රෑ දෙකට දෙක දෙකමාරට විතර වගේ ඔන්න ඇවිල්ලා ඇහැරෙනවා ඊට පස්සේ හරි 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 ගෙවල් වලට යන අදා හරියන්නේ නැහැ කියලා සෙට් වෙලා නම් පාඩම් කරොත් නම් ඉතින් විකාරයක් වෙන්නේ තනියම පාඩම් කරගන්න මම දන්නේ මගේ අත් දෙකේ උනන් එකතු වෙලා පාඩම් කරත් දිනන් ටිකක් මේ දෙන්නෙක් වගේ නම් ඒක ටිකක් ඉෆෙක්ටිව් ඉෆෙක්ටිව් නමුත් දෙන්නට වඩා වැඩි වුණ ගමන් එතන කයිය පටන් ගන්න සාමාන්‍යයෙන් එහෙමයි වෙන්නේ දෙන්නෙක් ඉෆෙක්ටිව් හැබැයි දෙන්න උනන්දුයෙන් වැඩ කරන දෙන්නෙක් වෙන්න ඕන නැත්නම් දෙන්නම නිකන් මේ කයිය ගහන දෙන්නෙක් වගේ නම් ඒක වෙන්නේ නැහැ අපු නමුත් ගොඩ දෙනෙක් එකතු වෙන්නත් එපා මේ දවස්වල සෙට් වෙලා පාඩම් කරන්න එපා මම නම් කියන්නේ දෙන්නෙක් හෝ නැත්නම් තනියම පාඩම් කරන්න self study තමයි ගොඩක් වැදගත් තනියම रासायनिक प्रतिक्रिया शीघ्रता स्वयं पहात उपकरण द्रव्य सपयात बीकर देखा HCl अम्ल समान कैल्शियम कार्बोनेट कुडुहा कैल्शियम कार्बोनेट कैट कुडुसा कैट वर्ग देखा किंतु विराम घटिका ये द्रव्य उदाहरण प्रतिक्रिया शीघ्रता बालपान की नाम साधक स्वयं कि प्रतिक्रिय कवल भौतिक स्वभाव प्रतिक्रिय कवल भौतिक स्वभाव प्रतिक्रिय कवल भौतिक स्वभाव अदाल क्रियाकार के निरीक्षण संधान करने कैल्शियम कार्बोनेट कुडु अडंगु ඇටවම ඉක්මනින් ප්‍රතික්‍රියා කර අවසන් වේ. CaCO3 කුඩු අඩංගු ඇටවම
ඉක්මනින් ප්‍රතික්‍රියා කර අවසන් වේ. ඉක්මනින් ප්‍රතික්‍රියා කර අවසන් වේ. ප්‍රතික්‍රියා කර අවසන් වේ. හරි. නිරීක්ෂණ අසුර නිගමන වලට එළඹෙන ආකාරය කෙටියෙන් පැහැදිලි කරන්න. ඔව් ළමයි නිරීක්ෂණ අසුර නිගමන වලට එළඹෙන ආකාරය කෙටියෙන් පැහැදිලි කරන්න කියද්දී අපි මෙහෙම ලියාගමු. පරීක්ෂණයේ කිහිප විටක් සිදු කර කිහිප වරක් සිදු කර පරීක්ෂණයේ කිහිප වරක් සිදු කර නිරීක්ෂණ තහවුරු වූ පසු පරීක්ෂණයේ කිහිප වරක් සිදු කර නිරීක්ෂණ තහවුරු පසු එමගින් නිගමනයකට එළඹිය හැකි වේ. එමගින් නිගමනයකට එළඹිය හැකි ඒකක කාලයකදී කරන ලබන කාර්ය ප්‍රමාණයේ ක්ෂමතාව ලෙස හැඳින්වේ. ක්ෂමතාව කියද්දී කෙරුණු කාර්යය ගත වූ කාලයෙන් බෙදපුවම තමයි එන්නේ අගය. ස්කන්ධයේ කිලෝග්‍රෑම් 36ක් වන ළමයේ පරිවෙලක් දෙකේ මීටර 5ක් සිරස් උසකට නැගීය. ළමයාගේ බර කොපමණද? ළමයාගේ බර කාර්ය වැඩිකිරීම දුර බලය නිව්ටන් 360යි දුර නිව් මීටර් 5යි 360ව 5ක් බලන්න ලක් ගාලා 3000යි දෙකෙන් බෙදන්නේ 1500යි 1500 1800යි 800යි මොකද්ද ජූල් කෙරුණු කාර්ය අපි ජූල් වලින් තමයි බලන්නේ පරිබල නැගීම සඳහා මිනිත්තු 2ක කාලයක් ගත වෙන නම් ළමයාගේ කාර්ය කිරීමේ ශීඝ්‍රතාවය කොහොමද? එතකොට ඒ කියන්නේ ජවය සමානයි කෙරුණු කාර්ය වෙදීම ගත වූ කාලය කෙරුණු කාර්ය 1800යි ජූල් ගත වූ කාලයේ තප්පර වලින් දාන්න ඕන මිනිත්තු 2කට තප්පර දිනවා 120 බින්දුට බින්දුව කැපෙනවා 18ට 12 කැපෙනවා 2යි 3යි 32 න් බෙදනවා 15යි J ශ්‍රේණියක එහෙම නැත්නම් වොට් 15 වොට් වලිනුත් අපිට වෙන්න තප්පරේ ජූල් කියන්නේ වොට් ඔය ලයිට් වල කාර්යක්ෂමතාව අපි වැඩි වොට් වලින් ඒක වැඩි වෙන්නේ එහෙම ගන්නවද
ඊළඟට ඕම් නියමයේ සත්‍යාපනය සඳහා කරන ලද පරීක්ෂණයකදී ලැබුණු දත්ත පහත ලෙස ප්‍රස්ථාරගත කර ඇත. තමයි ඕම් නියමයේ සත්‍යාපනය තමයි පරීක්ෂා කරන්න යන්නේ. ඕම් නියමයේ කාඩරි මතකයෙන් කියන්න පුළුවන් ළමෙක් ඉන්නවද? ඕම් නියමයේ උෂ්ණත්වයේ නියත විට සන්නායකයක් තුලින් ගලන ධාරාව ඉතුරුනි දෙකලවර විභව අන්තරය මොනවාද අනුලෝමව සමානුපාතික වේ. ආය පාරක් පොඩ්ඩක් මම එක කියුවේ උෂ්ණත්වයේ නියත විට සන්නායකයක් තුලින් ගලන ධාරාව දෙකලවර විභව අන්තරයට අනුලෝමව සමානුපාතික වේ. ඒකෙන් ගන්න සමීකරණය තමයි V සමානයි IR. මොනවයි සමීකරණය? ඕම් තමයි. මේක තමයි ඕම් නියමයේ ඔස්සේ හදපු සමීකරණය. ජෝර්ජ් සයිමන් ඕම් තමයි විද්‍යාඥයා. හරි. ඉතල ප්‍රතිරෝධය වන්නේ ඒකකේ ඕම් කියන ඒකකේ දාන්න හේතුවක් ඔය ඕම්ම තමයි. මේ හින්දා මෙයා ඉන්න තමයි. වැඩ් එක තමයි. වැඩ් එක තමයි. හා? වැඩ් එක වැඩ් එක. හරි. හරි. ඔයාලට ඉති වැද්ද වගේ පේනවාද විභාගලියන්න ඉන්නේ මේ මොනාට මේ හොයාගත්ත මන්ද අපිට වද දෙන්නේ හා දැන් මේ ළමයන් නිව්ටන් ලව දුන්නොත් එහෙම මරාගෙන කණ්ණ තරම් තර්කයෙන් තියෙනවා නිව්ටන් ලව නැහැ හරි කාල් මූස් ලව එතකොට මේ අධිරාජධානි තුන ජීව විද්‍යා කට්ටිය හොඳයි නේ ඒක ඇත්තටම මටත් ඒක ප්‍රශ්නයක් ඉතින් කරන්න හැබැයි මෙහෙම ඇපල් ගෙඩිය ඔළුවට වැටුනේ නැහැලු ඒක අර නිකන් ජනප්‍රවාදින කතාවක් ඇපල් ගෙඩියක් වැටෙනවා යා දැකලා තියෙනවා ඇපල් ගෙඩිය ඒ රටවල මිනිස්සුන්ට මේ මහා අනර්ගයක් නෙවෙයි ඇපල් වත්තක් ඇපල් තියෙනවා නම් වත්තේ අපිට අපේ ගෙදර ගෙවල් දෙන පළතුරු අගේ නැහෙනි පිටයට නේ අගේ තියෙන්නේ හා අල්ලපත් පොල්ගිරියට නම් හදන්නේ විස්ථාපිත තරලයේ බර තරලයේ මගින් වස්තු මත ඇති කරන උපකරණ දෙරමුවට සමානයි. මතකයි? ඔව් ඉතින් නැවක් කොහොම පාවෙන්නේ හේතුව ඒකයි උඩුකුරු දෙරපුම. හරිද? එනේ තරලයේ මගින් ඇති කරන. මොකද මේ යකඩෑනයක් පින් එකක් දාපුවම මුහුදේ පාවෙනවා. හැබැයි නැව මේ මුහුදේ පාවෙනවා ගිලෙනවා නැවක් පාවෙනවා. නේද? ටොන් ගානක් බර නැවක් පාවෙනවා. හේතුව නැවේ පල් හැදින හැඩයක්. ඔව් අනිත් එකේ අර නැවේ තියෙනනි පහලම රවුමුට වගේ කොටස නැවක අඩිය දෙකලා තියෙනවා. අඩිය තියෙන නිකන් ෆ්ලැට් එකක නෙමෙයි අපේ පොළ බෝට්ටුවක් හදනවා වගේ නෙමෙයි. කඩදාසි බෝට්ටුවක් වගේ නෙමෙයි නැවති. නැවේ අඩිය තියෙන්නේ මෙහෙම තියෙන්නේ. ඔව්. ඒකෙන්ද ඉපිලෙනවා නැව. බැලන්ස් වෙලා හිටිනවා. නිකන් ඒක ඇතුලේ නිකන් තියෙන්නේ වාතය පුරවපු කුඩීරයක්. ඒක ඩැමේජ් වෙන්න පුළුවන් ඉඩකඩකුත් තියෙනවා. හැබැයි මොකද ගණකයි අකඩ. හරි? ඊළඟට ඕම් නියමයේ සත්‍යාපනය ප්‍රස්ථාර අනුක්‍රමණය ළමයි ප්‍රස්ථාර අනුක්‍රමණය කියලා කියන්නේ y ඛණ්ඩාංක වෙනස බෙදීම x ඛණ්ඩාංක වෙනස අනුක්‍රමණය y අක්ෂය කියන්නේ සිරස් අක්ෂය x අක්ෂය කියන්නේ තිරස් අක්ෂය එතකොට කිනම් රාශියක්ද හොයාගන්නේ v බෙදීම i බලන්න දෙපැත්තම i වලින් බෙදුවොත් මොකද වෙන්නේ v බෙදීම i කියන්නේ r එහෙනම් අනුක්‍රමණය ලැබෙන්නේ ප්‍රතිරෝධය ප්‍රතිරෝධය තමයි ලැබෙන්නේ प्रतिरोध दिए दत्तानु अदाल राशि आगे गणने करन टग्गाल गणने करू बी बेदी माय वाले बार हरि बलेसी अबे सवाल माय ने मेगत ना चले लो विश्व बेदी में दशम देगा मेरे को उत्तर एक अनुमान टक्का विश्व बेदी में दशम देगा कौन देखो यार विश्व बेदी में
असीर गणित गणिते प्रतिरोधक देखा पारिपद संबंध रूपे दुलाहयो प्रतिरोधक संबंध कुमन क्रमेक प्रतिरोधे सीआईओ पद्धति समग प्रतिरोध सामांतरगत क्रमेण संबंध सामांतरगत क्रमेण संबंध प्रतिरोधक पद्धति समग प्रतिरोधक आर मेके सर पेट्रन
සත්‍ය සෝචනීය හරි සමග ප්‍රතිරෝධය හය ළමයි මේකේ කෙටි ක්‍රමය තමයි එක සමාන ප්‍රතිරෝධක දෙකක් තියෙද්දි සමග ප්‍රතිරෝධය අගිය සමාන්තරගතව තියෙද්දි එකකින් භාගය දැන් උදාහරණයක් ඉදිරියට ගන්න 9යි ඕම් 9යි ඕම් 9යි ඕම් ප්‍රතිරෝධක තුනක් සමාන්තරගතව තිබ්බා තුන මේකේ තුනක් තියෙනවනේ එහෙනම් 9 බෙදන්න ඕන තුනේ 3යි ඕම් කෙලින්ම කිව්වේ මෙතන 6යි ඕම් ප්‍රතිරෝධක දෙකක් තිබ්බා එකකින් භාගයයි ඒ කියන්නේ සමග ප්‍රතිරෝධය 3යි ඕම් හරිද මේ ගාන තියෙන ප්‍රතිරෝධක ගණන් බෙදන්න එක සමාන වෙන්න ඕන හැබැයි මෙතන 6ක් තිබිලා මෙතන 15ක් තිබ්බොත් ඒක හරියන්නේ නැහැ සමානව තියෙන හරිද පැහැදිලිද right रसायन विद्या मेदनिंग ලබන සතියේ මේ විදිහටම 7 ඉඳලා 10 වෙනකම් පන්තිය පවත්වනවා ලබන සතියේ රසායන විද්‍යාව කොටසට එද්දි උත්තර ලියාගෙන ඉන්න හරිද ඒක ලියාගෙන ඉන්න ලබන සතියේ තව ප්‍රශ්න පත්‍රයක් දෙනවා හරිද ඒකේ මුල කොටස මේ මම PDF එක දාලා දෙන ගෲප් එකට හරිද ඔයාලට දුන්න කොටස උත්තර ලියාගෙන આવොත් ඇති හරි right ඔයාලමයි God bless I don't know.